ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ ගුණදපරං වික්ඛවේ වික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චතු අධ්‍යාත්මික බාහිරේසු ආයතනේසු කපංච වික්ඛවේ වික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති චතු අධ්‍යාත්මික බාහිරේසු ආයතනේසු ඉද වික්ඛවේ වික්ඛු චක්ඛුංච කඥානාති රූපේච කඥානාති යංච තදුභයං පටිච්ච උප්පජ්ජති සංයෝජනං සංච කඥානාති යථාච අනුප්පන්නස්ස සංයෝජනස්ස උප්පාදෝති සංච කඥානාති යථාච උප්පන්නස්ස සංයෝජනස්ස පහානං හෝති සංච කඥානාති යථාච පහිනස්ස සංයෝජනස්ස ආයතින් අනුප්පාදෝති සංච කඥානාති ශ්‍රද්ධාවන්ත පින්තුනි ලෝකාන්ත වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්්‍යක් සම්බුද්ධ දසබලධාරී සරුවක්ඛ රාජෝත්තමයන් වහන්සේ විසින් දේශනා කොට වදාරන ලද මහා ප්‍රතිපත්තාන සූත්‍රාන්ත දේශනේ සහිත ආයතන විදර්ශනාව සම්බන්ධ දේශනා පාඩයක් මේ ප්‍රකාශ වුණේ. අද දින ධර්ම දේශනාවට නියමිතව තියෙන්නේ දස සංයෝජනය ගැන හැඳින්වීමක්. ඒසා මේ සූත්‍ර පාඨයේ මාතෘකා කරගෙන දස සංයෝජනයේ සම්බන්ධ වේලාවේ සමයෙන් හැඳින්වීමටයි සූදානම් වන්නේ. ඉදිරිපත් කළ සූත්‍ර පාඨයේ තේරුම මානෙනි වික්ෂු වික්ෂුණී උපාසක උපාසිකා යම් යෝගාවචරේ ධම්මානුපස්සනාව යෙදෙනවා ආධ්‍යාත්මික බාහිර ආයතන 6 පිළිබඳව. මානෙනි කෙසේද එම යෝගාවචරය භාවනාන යෝගියා ආධ්‍යාත්මික බාහිර ආයතනයන් පිළිබඳ ධම්මානුපස්සනාව යෙදෙන්නේ කෙසේද කියලා ප්‍රශ්න කරලා ඉතින් විස්තර කරනවා. මානෙනි මෙම යෝගාවචරය සත්‍යක් නුවණින් දැක ගන්නවා රූපයක් නුවණින් දැක ගන්නවා මේ දෙක නිසා උපදනා වූ යම් සංයෝජනයක් ඇතොත් මේකක් නුවණින් දැක ගන්නවා ඒ සංයෝජනයේ යම් වේලාවක උපදිනවා නම් යම් විදියකින් ඒකත් ආවෝධ කර ගන්නවා මේ සංයෝජනේ නැති වෙන්නේ යම් තේද ඒකත් ආවෝධ කර ගන්නවා යම් විදියකින් මේ සංයෝජනේ නැත නූපදන ආකාරයෙන්ම ප්‍රහාණය වේද ඒකත් මොනින් ආબોධ කර ගන්නවා කියන එකයි සූත්‍ර පාඨයේ කෙටි තේරුම. දැන් අපි සලකා බලමු
ආධ්‍යාත්මික බාහිර ආයතන 6කින් 12ක් කියනවා. ආධ්‍යාත්මික ආයතන 6යි බාහිර ආයතන 6යි. ආධ්‍යාත්මික ආයතන කියන්නේ චක්කු, සෝත, ගාන, ජීවා, කාය, මන. මේ ආයතනයි. ඒකට කියන චක්ඛායතන, සෝතායතන, ගානායතන, ජීවායතන, කායායතන, මනායතන. චක්ඛායතන කියන්නේ චක්කු ප්‍රසාද රූපය. සෝතායතනය සෝත ප්‍රසාද රූපය. ගානායතනය ගාන ප්‍රසාද රූපය. ජීවායතනය ජීවා ප්‍රසාද රූපය. කායායතනය කාය ප්‍රසාද රූපය. මනායතනය චිත් 89ය. එතකොට මේ ආයතන විස්තර පිළිබඳව අපි නැවත නැවත සිතා බලන්න වටිනවා. මේකට ආයතන කියන්නේ සතර දික් කරන අර්ථයේයි. සංසාරයේ දික් කරන අර්ථයෙන් මේවට ආයතන කියනවා. බාහිර ආයතන කියන්නේ රූපායතනේ, ශබ්දායතනේ, ගන්ධායතනේ, රසායතනේ, පොට්ටබ්බායතනේ, ධම්මායතනේ කියන මේ හයයි. රූපායතන කියන්නේ වර්ණ රූපයයි. ශබ්දායතන කියන්නේ ශබ්ද රූපයයි. ගන්ධායතන කියන්නේ ගන්ධ රූපයයි. රසායතන කියන්නේ රස රූපයයි. පොට්ටබ්බායතන කියන්නේ පඨවි, තේජෝ, වායු රූප තුනයි. ධම්මායතන කියන එකට කොටස් 6ක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රසාද රූප 5යි, සුකුම රූප 16යි, චිත් 89යි, කායික දේපනසයි, නිර්වාණයයි, ප්‍රඥාප්තියයි කියන මේ සියල්ලම අයිති වෙන්නේ ධර්මායතනයටයි. දැන් ඉතින් මේවා ආධ්‍යාත්මික ආයතන කියලා කියන්නේ ආත්ම සංකාන වශයෙන් ගන්න ලබන්නේ මේ ආධ්‍යාත්මික ආයතන ඉදයි. මම මාගේ කියලා තදින් ගන්න ලැබෙන්නේ මේ ආධ්‍යාත්මික ආයතන 6 ඉදයි. චක්කසෝතානි 6. බාහිර ආයතන කියන්නේ ඒක අරමුණු. මේ ස්පර්ශ වෙන නැත්නම් සම්මුඛ වෙන අරමුණු. ආපාතගත වෙන අරමුණු. ඒවයි බාහිර ආයතන කියන්නේ. මේ 12 දින එකතු වෙලා මොකද කරන්නේ? සංයෝජන 10ක් හදනවා. අන්න ඒකයි මේ දේශනේ ඇතුළේ තියෙන අර්ථය. මේ 12 දෙනා එකතු වෙලා දසවේද සංයෝජනයන් එකක් ගානේ උපද්දවනවා, පහළ කරනවා, පවත්වනවා. ඊට බලමු කොහොමද මේ චක්කු රූප දෙක නිසා සංයෝජන ඇති වෙන්නේ කියලා. ඉස්සෙල්ලාට තෝරගන්න සංයෝජන කියන්නේ මොනවද කියන එක. සංයෝජන කියන්නේ සංකාරයේ මේ ස්කන්ධ පරම්පරාව යොදවන්නෝ කියන එකයි සංයෝජනය කියලා කියන්නේ. ස්කන්ධ පරම්පරාව යාත්‍යාදී දුක්ඛ ධර්මයන්ට පාත්‍ර කරමින් පමුණුවමින් මේ සංකාරයේ යොදවන ධර්මතා 10ක් තියෙන ඒවට තමයි සංයෝජන කියන්නේ. ඒවා තියෙනවා 10ක්. හැබැයි 10 කිව්වම නෙමෙයි. සූත්‍ර පිටකයේ තියෙනවා 10ක්. අභිධර්ම පිටකේ තවත් 10ක් තියෙනවා. සුළු වෙනසක් කියන්නේ සූත්‍ර පිටකයේ තියෙන 10 කවුරුත් හොඳට අහලා තියෙනවා. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලපත පරාමාස සංයෝජන 3යි. කාමරාග සංයෝජන, පටිඝ සංයෝජන 2යි. 5යි. රූප රාග, අරූප රාග, මාන, උද්ධච්ච, අවිජ්ජා 5යි 10යි. ඔය දීපනේ සූත්‍රාන්ත පිටකයේ සංයෝජන 10 සඳහන් වෙනවා. සක්කාය දිට්ඨියක සංයෝජනයක්. ඒක තමයි දිට්ඨි සංයෝජනය. විචිකිච්ඡා සංයෝජනය, සීලබ්බත පරාමාස සංයෝජනය, කාමරාග සංයෝජනය, ව්‍යාපාද පටිඝ සංයෝජනය, රූප රාග සංයෝජනය, අරූප රාග සංයෝජනය, වාගේම උද්ධච්ච සංයෝජනයේ, මාන සංයෝජනයේ, අවිද්‍යා සංයෝජනයේ කියලා සංයෝජන 10 සූත්‍රයක පිළිග සඳහන් වෙන්නේ. ඒවා ධර්මතාවයෙන් ගත්තම කාමරාග ඉස්සර කියන්නේ දික්ටි සංයෝජනයනේ. දික්ටි සංයෝජනයයි සීලබ්බත පරාමාස සංයෝජනයයි දෙකම මිත්‍යා දෘෂ්ටි චෛතසිකයයි. විචිකිච්ඡා සංයෝජනයේ විචිකිච්ඡා චෛතසිකයයි. කාමරාග සංයෝජනයේ ලෝභ චෛතසිකයයි. පටිඝ සංයෝජනයේ දෝෂ චෛතසිකයයි. රූප රාග අරූප රාග දෙකම ලෝභ චෛතසිකයයි. ඒ වගේම මාන සංයෝජනයේ මාන චෛතසිකයයි. උද්ධච්ච සංයෝජනයේ උද්ධච්ච චෛතසිකයයි. අවිද්‍යා සංයෝජනයේ මෝහ චෛතසිකයයි.
එහෙම තමයි මේ දස සංයෝජනයේ සායිතික ධර්ම වශයෙන් බෙදෙන්නේ. ඊළඟට අභිධර්ම ක්‍රමයේ තියෙනවා මේ සුළු වෙනසක 10ක්. මොනවාද ඒක ආරම්භ වෙන්නේ? කාමරාග සංයෝජනයේ, පටිඝ සංයෝජනයේ, මාන්න සංයෝජනයේ, ditthi සංයෝජනයේ, විචිකිච්ඡා සංයෝජනයේ, ඊළඟට පරාමාස සංයෝජනයේ, ඊශා සංයෝජනයේ, මච්ඡරේ සංයෝජනයේ සහ අවිද්‍යා සංයෝජනයේ 10යි. අර 10ට වඩා සුළු වෙනසක් මේකේ තියෙනවා. හැබැයි මේ දෙක එක්කාසු කරලා තමයි භාවනාවට අතුගන්නේ. කියන්නේ අරමුණු කරන්නේ. මේ දෙකේ සුළු වෙනසක් තියෙනවා. දැන් මේ අභිධර්ම ක්‍රමයේ තියෙන සංයෝජන 10 ඉස්සාමච්ඡලයේ දෙක සූත්‍රාන්ත ක්‍රමේ නැහැ. ඉස්සාමච්ඡලයේ දෙක නැහැ. සූත්‍රාන්ත දස සංයෝජනයේ තියෙන රූප රාග අරූප රාග කියන දෙක වගේම උද්දච්ච කියන එක මේකේ නැහැ. අභිධර්ම පිටකයේ තියෙන සංයෝජන 10ට රූප රාග අරූප රාග උද්දච්ච කියන තුන එකතු වෙලා නැහැ. ඒ මොකක්ද? මේවා එකට සම්බන්ධ නිසා. උද්දච්ච සංයෝජන දැන් අභිධර්ම පිටකයේ තියෙන එක තමයි නිවැරදි හැටට ගන්න කියන්නේ විපස්සනාවට. විපස්සනාට ගන්න කියන්නේ අභිධර්ම පිටකයේ තියෙන හැටටයි. එතකොට දැන් අපි සලකා බලමු උද්දච්ච සංයෝජනයේ කියන එක සෑම සංයෝජනයක් පාසා යෙදෙනවානේ. හැම සංයෝජනයකට උද්දච්ච මිශ්‍ර වෙනවා. ඒ කියන්නේ හැම අකුසල සිතකටම සාධාරණ ධර්මතා හතරයි කියන්නේ මොනවද? මෝහ, අහිරික, අනුත්ථප්ප, උද්දච්ච. ඒතර උද්දච්ච කියන්නේ මේ සංයෝජන සියල්ලටම සහයෝගය දෙනවා. ඒකයි සමුදේ කියන දෙයක් නැහැ. එහෙමනම් අවිද්‍යා සංයෝජනයක් මේ ඔක්කොටම සංයුක්ත වෙනවා මිශ්‍ර වෙනවා. ඒක වෙනම සංයෝජනයක් වශයෙන් ගත්තේ මූල ධර්මයක් නිසා. අකුසල මූල ධර්මයක් නේ අවිද්‍යාව මෝහය. ඒක වෙනම බරපතල සංයෝජනයක් නිසා වෙනම ගන්නවා. උද්දච්ච සංයෝජනේ අර අකුසල මූලයක් නොවේ. අනිත් පැත්තේ එක්පාත් වෙන නිසා ඒක අභිධර්ම දේශනාවේදී අභිධර්ම සංයෝජන 10යි වෙනවා. අයිගෙනාගේ අනිත් පැත්තට සම්මිශ්‍රණය වෙලා තියෙන නිසා. ඒකව අභිධර්ම පිටකයේ ඇති අභිධර්ම දේශනාවේ සංයෝජන ගන්නවා. කාමරාග සංයෝජනය, පටිඝ සංයෝජනය, මාන සංයෝජනය, ditthi සංයෝජනය, විචිකිච්ඡා සංයෝජනය, ඊළඟට පරාමාස සංයෝජනය, ඉච්ඡා සංයෝජනය, මච්ඡරේ සංයෝජනය, ඊළඟට අවිද්‍යා සංයෝජනය. එතකොට අර ඔක්කොම මේක ඇතුළත් වෙලා තියෙනවා. අර රූප රාග අරූප රාග කියන එක මෙතන ඇතුළත් වෙලා තියෙන අර ලෝභයයි. මොකද කාම රාග සංයෝජන දෙකමයි කියනවා. ඊළඟට අර උඩින් කියපු උද්දච්ච සංයෝජනේ මේ 10 ඇතුළේම තියෙනවා. ඒතකොට ඒක කාඩ වුණාම අනිත් සියල්ල මේකේ මේ අභිධර්ම පිටකයේ දක්වන සංයෝජන වලට ඇතුළත් වෙලා තියෙනවා. දැන් අපි සලකා බලමු අසයි රූපයයි දෙක නිසා කොහොමද මේ සංයෝජන අපේ හිතවල පහළ වෙන්නේ කියලා. ඇත්ත කියන්නේ කුමක්ද? යකීමේ කැමැත්ත නිදහන් කොට ඇති කර්මයෙන් සත්වල කර්මයේ නිසා හටගත්ත මහා භූතයන්ගේ ප්‍රසාද රූපයක් තමයි ඇත කියලා කියන්නේ. ඒ ඇතේ තියෙනවා ඉතාම සියුම් ඔපයක් කර්මින්ද්‍රියා නැත්තේ. ඒ පාඩල හතක් ඇතුළු කරගෙන මේක තියෙන්නේ. ඒක ඉදිරියෙන් තියෙන වස්තුන්ගේ අරමුණු වල ලාංඡනය නැරිලා. කඩපතක ඉදිරි කියන දේවල් වෙනවා වගේ මේ ඇතේ තියෙන ඔපේ තුළ අර ඉදිරියේ තියෙන දේවල් නැවෙනවා. ඒක තමයි ආපාත ගත වෙනවා කියන්නේ. රූපාරමුණ ඇසට හමු විනාශය මේකයි. එතකොට මේ චක්කු ප්‍රසාදයේ කමින් නෙමෙයි. එතන තියෙනවා චක්කු ප්‍රසාද රූපයේ සහාය පිණිස රූප 53ක්. රූප 53ක් එකතු වෙලා තමයි මේ චක්කු ප්‍රසාදයේ රැකගෙන ඉන්නේ පවත්වගෙන තියෙන්නේ. මොනවාද කාය දසක, භාව දසක, ඊළඟට චක්කු දසක කියන එකේ ඉතිරි කාමය චිත්ත සමුත්‍රාණ සුද්ධාත්මක රූපාට, උතු සමුත්‍රාණික සුද්ධාත්මක රූපාට, ආහාර සමුත්‍රාණික සුද්ධාත්මක රූපාට ඔක්කොම 54ක් තියෙනවා. ඒ චක්කු ප්‍රසාදයේ හැර 53ක් මේ චක්කු ප්‍රසාදයේ සහාය තියෙනවා. ඒ ඔක්කොම අපි ගන්න ඕනේ චක්කුන් කියලා. එතකොට මේ චක්කුව නිසා රූප හමු වෙනකොට සිත් පහළ වෙනවා.
චක්කුන්ත පටිච්ච රූපේ උප්පජ්ජති චක්කු විඥාන. අන්න අසත් රූපය දෙක නිසා චක්කු විඥානෙ පහළ වෙනවා කියන්නේ රූප දැකීමේ ඉසිත පහළ වෙනවා. ඒක පහළ වෙන්නේ චක්කුද්්වාරික චිත්ත වීතිකේ පමණයි. දැන් අපි සල්ක බලමු මේ චිත්තරත් අපි සඳහන් කරලා තියෙනවා චිත්ත වීතිය කියන්නේ අපි මේ බුද්ධ පූජාව කරනකොට අපි බුද්ධ ප්‍රතිමා වාහනේ දකිනවා. ඒ දකිනකොට අපේ චක්කුද්්වාරික චිත්ත වීති පහළ වෙනවා. ඒතකොට බුද්ධ ප්‍රතිමා වාහනේ දකින වෙලාවේදී පළමුවෙන්ම භවංග වශයෙන් තිබුණු සිත භවංග චලන භවංග උපච්ඡේද කියලා සිත් දෙකකින් පස්සේ පංචද්වාර වර්ධනය කියලා සිතක් පහළ වෙනවා. ඒක ක්‍රියාසිතක්. ඒකෙන් කරන්නේ කොයි දොරටුවටද මේ අරමුණ ලැබුණේ කියලා සොයා ගැනීමයි. ඒතකොට පංචද්වාර වර්ධනයට වැටෙනවා මේක චක්කුද්්වාරයටයි අරමුණ. නිසා චක්කුද්්වාරයට ඉඳ අරිනවා. ඒතකොට චක්කු විඥාණයට පහළ වෙනවා. ඒක හිතයි චක්කු විඥාණයට පහළ වෙනකොටම ඒ රූපේම අරමුණු කරගෙන සම්පටිච්ඡන එකක් ඇති වෙනවා, සත්‍යන එකක් ඇති වෙනවා, උත්පන්න එකක් ඇති වෙනවා. ඔය මුලින් ඇති වෙන සිත්. ඒකෝට අපි නිතර ශ්‍රද්ධාවෙන් අවදි කරගත්ත යෝනිසෝ මනසිකාරයක් තියෙන නිසා බුද්ධ ප්‍රතිමාව දකිනකොට අපේ සිතේ චක්කු විඥාන වීතියේ ජවන් වශයෙන් පහළවන්නේ සෝමනස දාගත කුසල ජවන්. ජවන් පිට හතක් පහළ වෙනවා. ඊට පස්සේ සදාගමන කියන විපාකයේ දෙකකුත් පහළ වෙන්න පුළුවන්. පහළ වෙනවා. ඒතකොට හිත ආවන් භවංගයට වැටෙනවා. මෙන්න මේ 14ක් එකතු වෙලා තමයි චක්කු විඥාන දීපිය සකස් වෙන්නේ. ඒ චක්කු විඥාන දීපියේදී අර ඇසට මේ වර්ණයේ දෙමිත් නිසා තමයි හිත පහළ වුනේ. ඒක පෙවුන නැත්නම් පහළ වෙන්නේ නැහැ. දැන් ඇසට රූපයක් හැදෙනකොට දකින්න කරුණු හතරක් ඕනේ කරනවා. මොකක්ද? චක්කු ප්‍රසාදයේ නිරෝගීව තියෙන්න ඕනේ. වර්ණ රූපයේ පැහැදිලිව තියෙන්න ඕනේ. ආලෝකයේ තියෙන්න ඕනේ. මානසිකාරයේ තියෙන්න ඕනේ. ඔන්න අතර එකතු වෙලා තමයි එහෙම රූපයක් දකින්නේ. අනිත් කරත් එහෙමයි. ඒතකොට මේ අරුණ අතරේ සා රූපයේ දකිනකොට චක්කු විඥාණයට පහළ වුණා. ඒ චක්කු විඥාණයේ ලෝභයක්, දෝෂයක්, මොහයක් නැහැ. ඒක විපාක පිටක්. අර ඒක විපාක පිටක්. අර මුලින් අපි ගත්ත පංචාද්වාර වටින සිතේ ඒ ලෝභ, දෝෂ, මොහ නැහැ. ඒක ක්‍රියා පිටක්. කඩා මේ වගේම සම්පටිච්ඡන සංතේන වස්තුපේ සිත් තුනීම ලෝභ දෝෂ මොහ එකතු වෙන්නේ නැහැ. සත්‍යා ප්‍රඥාදී උතුම් නැහැ. ඒවා අහිත කුසී. ඒ වගේම හීති සිත් කියලා. එක එක සිතින් එක එක ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. ඊළඟට දැන් අපි ශ්‍රද්ධාවෙන් යුතු බුද්ධ ප්‍රතිමාව දැක්ක නිසා අපට කුසල ජවන් සිත් පහළ වුණා. ඒ කුසල ජවන් සිත් වලදී ඇති වෙන්නේ ලෝභ දෝෂ මොහ නෙමෙයි. එතෙන්දී අර බෝධිපාක්ෂ ධර්ම තමයි පහළ වෙන්නේ. බුදු ගුණ ආරමුණේ කුසල සිත් වශයෙන් බෝධිපාක්ෂ ධර්ම ඉතේ නැදෙනවා. එක එක ජවන් සිත් එක ඒ ජවන් සිත් සෝමනස්ස සාගත නම් ඥාන සම්ප්‍රයුක්ත නම් එක එක ජවන් සිත් එක කායිකා ධර්ම 33 දැනීම පහළ වෙනවා. ජවන් සිත් 7ෙම. ඒකෝ තමයි යෝනිසෝ මනසිකාරී නිසා එතන කුසල ජවන් සිත් පහළ වුණා භාවංගයට වැටෙනවා. ඊට පස්සේ නවතින්නේ. මේ ඇතෙන් ගත්ත බුද්ධ ප්‍රතිමා නැමැති අරමුණ වර්තමානයි ඊළඟට රූප කලාප වශයෙන් විදිය කිසිම ඒකයි බලනවා. ඉතින් බලනකොට මනෝද්වාරික කුසල චිත්ත වේගය පහළ වෙනවා. ඒකත් නවතින්නේ. තාමත් මේ බුද්ධ ප්‍රතිමා වහන්සේගේ හැදීම ආවේ ඊළඟට රූපම් පඨම චිත්තේන සීතං ဒ ුතිය චේතසා නාමං තතිය චිත්තේන අත්ථං චතුත්ථ චේතසා කියලා චිත්තයේ හතරක් පහක් යනවා. මේක යථා සත්‍ය හොඳට වැටහෙන්නේ. ඉස්සෙල්ලාම වර්ණ රූපයේ දැක්ක චක්කුද්්වාරක චිත්ත වේදිය කියයි. ඊළඟට මනෝද්වාරක චිත්ත වේදිය තමයි පහළ වෙන්නේ අතීතාරම්මන වශයෙන්. ඒකෙන් ඇති වෙන්නේ අතීතාරම්මන කරගත්ත කියන්නේ එහෙන් දැක්කේ නැත දැකීම. තුන්වෙනි ජවාබ්පේලියක් පහළ වෙනවා. ඒකට කියනවා නාම පරිග්‍රහණ සිත කියලා. කියන්නේ නම දැන ගන්නවා. මේ තමයි බුද්ධ ප්‍රතිමාව කියන්නේ. නාම. ඊළඟට අර්ථය කියන්නේ මේ බුද්ධ ප්‍රතිමාව වහන්සේ ගල්කටුතු වස්තුවක්, පූජනීය වස්තුවක් කියලා ඒ සම්බන්ධව අර්ථය අවබෝධ වෙනවා සතරේ ජවසිතේ. මෙන්න මේ විදිහට තමයි
යන්ති වර්ණයක් දැක්කම අපේ සිතේ කුසල සිත් වේලි පහළ වෙන්නේ. හොඳයි අපි යම් කිසියකින් අපට ඊට වඩා ප්‍රේමනා පරමුණක් දකින්න ලැබුණා. ප්‍රේමනා පරමුණක් දකින්න ලැබෙනකොට මොකද වෙන්නේ? සුභාරමුණක් පතේක කිහිදෙනවා. ඒක හිතන්නේ අර වත්තපන සිතින් අයෝනිසෝ මානසිකාරයට ඇත්තට හැරීම නිසායි. නුවණින් කල්පනාවට පුරුදු වෙලා තිබෙච්ච නිසායි. නුවණින් තොරව කල්පනා කළ පුරුද්ද නිසා ලක්ෂණ දෙක අනුන් කරන චිත්තවිති පහළන ලෝභ මූල සිත් පහළ වෙනවා. ජාති. ඒකේ තරවාගේ තමයි. පළමුවෙන් ඇහෙන් දැක්ක නිසා චක්කුද්්වාරික චිත්තවිතියෙන් ඒ අරමුණ දැකගත්තා. ඊළඟට ඒකේ නම දැනගත්තා. ඊළඟට ඒකේ අර්ථය දැනගත්තා. ඔතන තේරෙන්නේ චිත්තවිති රාශියක් ගින් තමයි ඒ ගැන ඇලීමක් ඇති වෙන්නේ. ඒතකොට දැන් සුභාරමුණේදී පළමුවෙන් ඇති වෙනවා ලෝභසහගත සිත්. ලෝභසහගත සිත් වෙන ලෝභසහගත සිත් කියන්නේ කාමරාග සංයෝජනය. සමහර විට ඒක නැති වෙනකොට ඒකේ අමනාප වෙනවා. ඒකට කියනවා පාටික සංයෝජනය. ඒ වගේම මට තමයි මේවා පේන්නේ. වෙන එකක් පේන්නේ අන්න මාන්න සංයෝජනය. ඒ වගේම මම තමයි මේ දකින්නේ. අන්න දික්ටි සංයෝජනය. ඒ වගේම මේ දැකීමෙන් ඒකට සතුටු වීමෙන් ආසක් වීමෙන් පාපයක් වෙන්නේ නැහැනේ. අන්න දික්ටි සංයෝජනය. එකක් දික්ටි සංයෝජනය. මේක තව ලබා ගන්න නම් මම අතවල්දී දේවල් කරන්න ඕනේ. කියලා වැරදි පාරවල් කෙදෙනවා. දේව පූජාවක් කරන්නේ. එතන නැත්තම් සාය බබාතුමා දාන්නේ. එතුමාගේ ආශිර්වාද ගන්න. ඔය වගේ දේවල් හිතෙනවා. අන්න ඊළඟට පරාමාස. ඊළඟට හිතෙනවා අනේ මේක වෙන කෙනෙකුට කියනවා නම් උපර දේ මිනිස්යාට කියලා ඉර්ෂ්‍යා කරනවා. අනේ ඉස්සා සංයෝජනය. සමාජ ලැබුණා නම් මේක කාටවත් මටම ඕනේ. අන්න මච්චරේ සංයෝජනය. ඔය අරකනදීම මුලාව අවිද්‍යා සංයෝජනය. දැන් බලන්න එකම රූපාරමුණ නිසා කාමරාගයක් ඇති වුණා, ව්‍යාපාදයක් ඇති වුණා, වාගේ මාන්නයක්, ඉච්ඡයක්, ඊළඟට පරාමාසයක්, ඉස්සාවක්, මච්චරයක්, වාගේම අවිද්‍යාවක්. කොහොම තේරෙතාවනේ? අතනිකත්වෝ පේනවා. මේකේ රූපාරමුණ ගැනීම අතනිකත්වෝ පේනවා. මගේ ඇත කියලා අපිට ඇලුම් කරනවා. මගේ ඇත කියන ඇලුම් කිරීම නිසා කාමරාග සංයෝජනය. ඇත කියන්නේ කාම වස්තුවක්. ඒ වගේම ඇහැට රොඩක් ගන්න. නැත්නම් ඇහි රංගිත දුර්ලභමක් ලෙඩක් හැදුනා. ඉතින් හිතේ අමනාපයක් කනගාටුවක්. අන්න පාටික සංයෝජනය. ඒ වගේම මගේ ඇහැ තමයි මොකට වඩා හොඳින් පේන්නේ. අනිත්‍යයට වපේන්නේ. අනිත්‍යයට වඩා මගේ ඇහැ මේ පිරිසුදුයි. අන්න මාන්නයට උන. මට ඕනේ කරුණක කියන්න පුළුවන්. ඕනේ සිවුන් දෙයක් බලන්න පුළුවන්. ඒක මාන්නය. අනිත්‍යයක් ගන්න බෑ කියලා හිතන තමන්න පුළුවන් කියලා හිතෙනවා. ඊළඟ දික්තිය. ඒතොර ඒ චක්ෂුව නැත්නම් චක්ෂු ප්‍රසාදයේ හිත ආත්ම සංඥාවක් ඇති කරන මම තමයි මේ දකින්නේ. අන්න දික්තිය. ඒ වගේම මේ ඇහැට ආරක්ෂාව සඳහා මම අතවල් විදිහේ යාගෝම යන්ත්‍ර මාත්‍ර ඒවා කරගන්න ඕනේ, දේ පූජා කරන්න ඕනේ, ඔය දේ හිතෙනවා. ඒක වැරදි මඟ. ඒක නිසා ඊළඟට පරාමාස. ඊළඟට වෙනිකුණෝගේ ඇහැ බොහොමෝදින් කියන හොඳට පේන කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ ඊර්ෂ්‍යා කරනවා. අන්න ඉස්සාව සංයෝජනය. තමන්ගේ ඇහැ ගැන කවදාකවත් කියන්නේ අස්වා වගේ කියලා. ඒ වගේ අවස්ථාවල මච්චරිය සංයෝජනය. මට හොඳට පේනවා කියලා කියන්නේ කවුරු හරි හොඳට පේනවද? අනිවාර්යයෙන් පේනවා. එතන මච්චරිය. ඊළඟට මේ ඇහැ පිළිබඳව අනිත්‍ය ලක්ෂණය දන්නේ නැහැ, දුක දන්නේ නැහැ, අනාත්ම දන්නේ නැහැ, අසුභ දන්නේ නැහැ. ඒක නිසා ඇතිවෙන්නේ අවිද්‍යාව. දැන් මේ එකම ඇහැ නිසා රස සංයෝජනේ පහළ වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා යන්ත සදුබයම් ප්‍රතිච්ඡ උපපාදිත සංයෝජනං පංචපදානාති. මේ ඇසයි රූපය දෙක නිසා සංයෝජන හට ගන්නවා, ඒක දැන ගන්නවා. යථාච අනුප්පන්නත් සංයෝජන උප්පාදෝ හෝති. සමාංගිතේ නැති සංයෝජන ඇති වෙන අවස්ථාව තියෙනවා. කොහොමද මේ නැති සංයෝජන ඇති වෙන්නේ? නැති වෙනවා කියන්නේ ඒ වෙලාවට නෑ පමණයි.
සංකාණ්‍ය සංයෝජන තියෙනවා. ඒවා සමුදාකාර වශයෙන් කියන්නේ ඒකට හැදෙන්නේ නැති ක්‍රමයි නැtei කියලා කිව්වේ. නමුත් ඇති වෙන බව තමයි දැනගන්න කොහොමද මේ සංයෝජන හටගන්නේ? අසත් ධර්ම ශ්‍රවණය, අසත් පුරුෂ සංසේවනයේ, අසත් ධර්ම ශ්‍රවණය, එවැගේම අධර්ම ප්‍රතිපත්තියේ අයෝනිසෝ මනසිකාරය. මෙන්න මේ හතර නිසා තමයි අපේ සිත්වල සංයෝජන පහළ වෙන්නේ. අසත්පුරුෂ සංසේවනී කියන්නේ සුගතියේ නිවනට මඟ පන්වන්නේ නැහැ. පස්පව දාසක අවස්ථාවලට මේ එවැනි නානා මෙසේජ් හැදීම වලට යොමු කරන පුද්ගලයෝ ඉන්නවා. ඒ පුද්ගලයන්ට අසත්පුරුෂ කියලා අනුගුණ පුරන්නේ අනිත්‍යයට ඒ අනුගුණ පුරන්නේ දෙන්නේ නැහැ. යම් කෙනෙකුගේ ශ්‍රද්ධාව නැහැ, සීලය නැහැ, කෘතේ නැහැ, ත්‍යාගය නැහැ, ප්‍රඥාව නැහැ. ඒ අතන කියන අසත්පුරුෂ භාවය. එලෙන්නන්ගේ ආස්තේ තියෙන කොටක් මේ සංයෝජන තමයි ඇති වෙන්නේ. අනික අසත් ධර්මස්ත්‍රවනේ. ආහාර ලැබෙන්නේ නියම සැබෑ ධර්මයක් නෙවෙයි. සැබෑ ධර්මයක් නොවන නිසා ඒ වගේම සමාජයේ වැරදි හැඟීම් ඇතිවීමෙන් නොමග යනවා. නොමග යාම නිසා මේ සංයෝජන පහළ වෙනවා. අනික අයෝනිසෝ මනසිකාරය. ඒ කියන්නේ නුවණින් තොරවයි කල්පනා කරන්නේ. කොහේ බලන්නේ නුවණින් තොරව. නුවණින් තොරව බැලීම නිසා සංයෝජන පහළ වෙනවා. අනික තමයි දුෂ්ප්‍රතිපත්ති කියන. වැරදි ප්‍රතිපත්ති, මිත්‍යා ප්‍රතිපත්ති අනුගමනය කරනකොට සංයෝජන පහළ වෙනවා. ඒකෝට මේවා ප්‍රහාණය වෙන්නේ කොහොමද කියන එකයි ඊළඟට සලකා බලන්න තියෙන්නේ. මේවා ප්‍රහාණය වෙන්නේ නම් සත්පුරුෂ සංසේවනයේ නිසා, සත්‍ධර්ම ශ්‍රවණයේ නිසා, යෝනිසෝ මනසිකාරයෙන් නුවණින් කල්පනා කිරීම නිසා සහ යහපත් සම්‍යක් ප්‍රතිපත්ති අනුගමනය කිරීම නිසා සංයෝජන කදංග වශයෙන් විස්කම්බන වශයෙන් යට වෙනවා. ඊළඟට මාර්ග ප්‍රතිලාභය කියන්නේ සෝවාන් ආදී මාර්ගඵල ලැබෙනකොට සමුච්ඡේද වශයෙන් සංයෝජන නැති වෙනවා. දැන් අපි සලකා බලමු සෝවාන් මාර්ග අවස්ථාවේදී සංයෝජන පහක්ම සම්පූර්ණයෙන් නැති වෙනවා. මොනවාද? මෙතන සඳහන් වුණානේ දික්ඛි සංයෝජන, ඊළඟට පරාමාස සංයෝජන, ඉෂ්ඨා සංයෝජන, මච්ඡරිය සංයෝජන සහ අර විචිකිච්ඡා සංයෝජන. මේ කියන සංයෝජන පහ සෝවාන් මාර්ගයෙන් සම්පූර්ණයෙන් නැති වෙනවා. දික්ඛි, විචිකිච්ඡා, ඊළඟට පරාමාස, ඉෂ්ඨා මච්ඡරිය කියන පහ. මේ පහ සෝවාන් වෙනකොටම සාහනය වෙනවා. අය කවදාත් ඒක පහළ වෙන්නේ නැති මට්ටමතම සමුච්ඡේද වෙනවා, අවදි වෙනවා. අකදාගාමි මාර්ගයෙන් සංයෝජන දෙකක් තුනී වෙනවා. කාමරාග සංයෝජනේ, පටිඝ සංයෝජනේ දෙක තුනී වෙනවා. අනාගාමි මාර්ගයෙන් ඒ දෙක සම්පූර්ණයෙන්ම ප්‍රහාණය වෙනවා. දැන් සංයෝජන හතක් ඉවරයිනේ. ඊළඟට ආර්යසත් මාර්ගයේ ඉතිරි සංයෝජන තුන විනාශ වෙනවා. මොනවාද? භවරාග සංයෝජනය, ඊළඟට මාන සංයෝජනය, අවිද්‍යා සංයෝජනය. එන්න මේ තුන අරහත් මාර්ගඥානයේ තමයි විනාශ වෙන්නේ. ඒකෝට ඒවා නැත් උපදින්නේ නැති හැටියටම ප්‍රහාණය වෙන බවයි බුදුරජාණන් වහන්සේ දුන්නේ. ඒකත් මොනින් ආවෝද කියලා ගන්නවා. කෙනෙකුට ආලා කියනවානේ එකම කුජලයකට මේ එකවරට කියන්නේ එක කාරණා නිසා සංයෝජන 10 උපදින්නේ නැති. කෙනෙකුට ආලා කියනවානේ කුසල රජුගේ මහා යාගයක් පටන් ගත්ත යම් කාරණයකට දෙමුකද කුසල රජු එක දාසක් වීරසිදෙන් එනකොට ඇතා පිට එනකොට ඉතින් අධි කෙනෙක් කෙනෙකුට පාර දෙපැත්තට විස්මිත වෙලා බලන් ඉන්නවානේ. ඉතින් ඉතර නිවෙසක සඳලු තලයේ ඉඳලා බොහෝම ලක්ෂණ රූමක් කාන්තාවක් රජුගේ බලන් හිටියේ. යන්නේ ගෙදරින් වෙලා මේ රජතුමා. මේ රූමක් කාන්තාව දුටු ගමන්ම රජුගේ කාමරාග සංයෝජනේ බැඳුණා. ගෙදර ඇවිල්ලා අනතිකොට කිව්වා අර අසවල් ගෙදර අසවල් තැනැත්තා අවිවාහකද අවිවාහකද කියලා බලන්න කියලා. ඉතින් බැලුවාම විවාහක කෙනෙක්. පස්සේ කුජේලා ගෙන්නවා. ගෙන්නලා මොකද කරේ? ඒ කුජේලාට මරණීය දඬුවම් නියම කරන්න කාර්යයක් යොමු කළා. ඒවා මත මේ අරුණාම් නැති ගාගෙන කඩුකුල් මාල් කඩ ගන්න ඕනේ මේ එනිසා එක දවසින් අරුණාම් නැති කඩුකුල් මාල් විදියට කියලා.
මේ ධර්ම නොගනාව අනිවාර්යෙන් තරණී දඬනේ. මේ මිනිස්යාගෙන් මහත් භයකටපත් වෙලා ගෙදර ඉක්මනින්ම කෑම ටිකක් ලෑස්ති කරගෙන මේක තව ඉදිරිය අවසන් වෙන්නත් ඉතර බත් මුලක් හදාගෙන දුවගෙනම ගියා. මේක තියෙන්නේ ගංගානම් ගම්ගේ කියලා දැනගෙන. ආනුවම් නැති කඩුකුල් මවි. කඩුකුල් මව ගොඩබිම නැහැ නාග භවණයෙන් ගේතෝනේ. ඉතින් මේතුමා ගිහලා දැන් යොදුනක්ම දීුවා. අපි දාගෙන දුවගටින් දැන් බතක් ඉබේම කැවිලා. අන්තිමේදී ගඟලකට ගිහිල්ලා පරිගින්නේ කෑම ටික අනුභව කරලා වතුර දීලා ඉතිරි කෑම ටික ළඟට දැම්මා මාළුවන්ට කන්න. ඉතින් මාළුවන්ට මේ කෑම දීලා පින්දීමක් කළා. අනේ මේ මං දන් දුන්න පින මේ ගමේ ඉන්න මාළුවෝ ඒ වගේම මේ ගමේ ඉන්න අහත දෙවියෝ අනුමෝදන් වෙත්වා කියලා පින්දීමක් කළා කෑගහලා. එතකොට මේ ගඟේ ජල ස්නානය කරමින් ඉඳලා දිව්‍ය දාගය. ඒකේ නෙමෙයි නමුත් ඒ දිව්‍ය දාගයෙන් මේක ඇහිලා ආව කොටට. මිනිස්යෙක් වශයෙන් දෙන්නේ හිටියා. ඒසවා තමයි පාත්‍රණයකින් දෙන්නේ. ඒ කොඩම කියනවා. දෙවියන්ට නාගයන්ට මේ සූපාවන්ට මත්යන් ඔක්කොම මම පින් දුන්නා කියනවා. ආයෙනම් මම ඔබට ලොකු පරිත්‍යාගයක් කරන්න මොකක්ද ඔබට අවශ්‍යයි? ඒක අරුණාමැටි එවාගෙම අඩුකුල් මළුලියෝනේ කියනවා. කැරකෙන්න ගෙනත් දුන්න නාග බවදෙන්න. ඉතින් මේ මිනිස්යා මේක අදාගෙන දුවගෙනම ආවා. ඒ වයින් දෙස්සේ දෙන්නත් ඕනේ. අතිරෝ ප්‍රාපේන් දෙස්සේ. ඒක රාජ්‍යෝ මොකද කියන්නේ මේ නාතනින් වාදනේ දොරට ගලවන්න කියලා තිබුණා. ඉතින් මේ මිනිස්සේ ඒ වයින් දෙස්සේ මෙතෙන් ඇවිල්ලා කොහෙන්ද දොර ආරම්භ කෙරෙන්නේ දොරට පාලෝ කවුරුත් නෑ. මේක මේ උපායක් උපක්‍රමයක් කුමන්ත්‍රණයක් නේ. අන්තිමේ මේ මිනිසයා කෑ ගහලා කිව්වා. මම මේ අරමුණක් ඇති ගෙනාවා කඩුකුල් මල් ගෙනාවෝ කියලා කෑ ගහලා කිව්වා. කවුරුත් නෑ දොරේ. අන්තිමේදී දොරේ මේක ඇලෙව්වා. අල්ලවලා කඩුකුල් මල් ඒකේ අමුණලා අර නැටි අමුණලා දැන් ගෙදර යන්න බයයි. ගෙදර ගියොත් මොනවා වෙයිද දන්නේ. ඒ නිසා දුවගෙන ගියේ ජේතවනාරාමයට. ඔතේ කවදාකවත් ජේතවනාරාමේ තියෙනවා කියලා කිව්වේ. එදා තමයි මතක් වුණේ මරණ බය. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන තැන ධර්මාසනයේ යට රිංගගෙන ඉඳගත්තා. බය. ඉතින් පුදුම දෙයක් ඔය අතර රාජ්‍යවලට නිින්දක් නැහැ. ජාරාත්‍රි රාජ්‍යෝ අර හිතේ කාමරාග සංයෝජනෙන් දෙලිපෙලි හිටියේ. ඒතකොට මොකද උනේ රෑ නැගියෙම මහා බිහිසුළු නපුරු සත්‍යයක් ඇහුණා. දුසනසෝ වේ. ඒකෙන් තවත් සංජිලෝ බව ගන්න පාටික සංයෝජනයක් ඇති වුණා. බය කියන්නේ පාටික සංයෝජනය. දැන් ඉතින් රාජ්‍යවලට ඒකෙන් නිින්ද කියන්නේ. ඉස්සලා ලෝභ නිසා දැන් ද්වේෂ නිසා නිින්ද කියන්නේ මොනවා වෙන්නද නැහැ. අන්තිමේදී මේ පාන්දර වෙනකොට පුරවැසිත බ්‍රාහ්මණයා කැඳෙව්වා. කැඳවලා කිව්වා බ්‍රාහ්මණේ මම මේ මහා නපුරු අධ්‍යයක් සෑම ඇතියන මට හරි බය මොකක්ද මේකේ ගුණාගුණ පලාපල. ඉතින් පුරවැසිතයා අවස්ථානුකූලව ප්‍රයෝජන ගන්න කෙනෙක් නේ. ඒ මිනිසයා කිව්වා මහරජුන්ට විශාල විපත්තියක් එනවානේ. ඒක වහාම යාගයක් කරන්න ඕනේ. සූපාවන් ඔක්කොගෙම එක සූපාවන්ගෙන් 100 එකතු කරලා යාගයක් කරන්න ඕනේ. ඉතින් උදේ පාන්දර වෙනකොට කාර්යාංගනේ පුරාම ගෝතාව ඇතුන් 100යි අස්සියන් 100යි රත් මේ වගේම දෙනුන් 100යි ගුණුන් 100යි එළුවන් 100යි බැටළුවන් 100 ඔක්කොම 100 ගෙනල්ලා බඩ මේ පුරෝහිතයාගේ උපක්‍රමය. ඉතින් මේක මාළිකා දේවියට ඇහුණ උදේ පාන්දර මේ සතුන්ගේ ගෝතාව. ඒසෝ මොකද්ද මේ මහ රජුගේ මේ ගෝතාව? ඉතින් මේ මාළිකාට කිව්වා මම මෙතන ඉන්නවා මගේ තියෙන සැප දුක්ඛ දකින්නේ නැහැ කියලා එයාට හරිනේ කරනවා. පස්සේ ගියේ සොයලා බෑනකොට මේ යාමයක් හදන්න යනවා. කරන්න යනවා. පස්සේ මාළිකාව දොස් කිව්වා දේවයන් වහන්සේ ආනෙවි 16ක කෑම කන්න විතරද ගන්නෙ? මේක ගෞතම බුදු කෙනෙකුන් වහන්සේ දබරමින් ඇදෙන්නේ ඇයි මේ පුරෝහිතයාගේ අනේ මේ සත්‍ය ඝාතනයට යන්නේ මොනතරම් පාපයක්ද මෙච්චර කල්පනා කරන්නේ නැද්ද කියලා දොස් කිව්වා.
පස්සේ ඉතින් රජුරෝ අඳදාගෙන අතින්මල් ළඟන වාගේ ගියා ජේතවනාරාමයේ රථයක නැගිලා. රජුරුවන්ගෙන් කතා කරගන්න බෑ. දැන් ඉතින් රජුරුවන් ගිම්බලාගෙන ඉන්නවා. ඉතින් ජේනින් වහන්සේ කිව්වා ස්වාමීනි මේ රජුරුවන් මහා බයක් කියලා. පස්සේ මොකක්ද පාන්නේ කියනකොට දූසෙන්නේ සෝ කියන මහා නපුරු ගෝසාවක් යවන මාළිගාව යටි. පොරෝ යටි මේ කාවේ. ඒකයි තවත් බය. පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒක මේ රජුරුවන් අනුතරක්වත් කාට අනුතරක්වත් භාග්‍ය අනුතරක්වත් නෙමෙයි. ඒක මේ ලෝකමු නරකේ අවුරුදු 30000 යකට පැහැලා අයමත් 30000 අවුරුදු උඩට පැහැලා අවුරුදු 60000කින් යාළුව අතරදී මූණින් මූණ දැක්ක වෙලාවේ කියා ගන්න විදිහේ කතාවක්. ඒක රජුරුවන් ඇතුළත දක්නෑ කිව්වම විස්තරය ආවා. කොහොමද විස්තරය? ඒ යාළුව අතර දෙනා පෙර බොහෝම ධනවත් සිටුවරු. ඒ කාලේ බුද්ධ ආගමක් තිබුණේ නැහැ. හොඳ කල්යාණ මිත්‍රාශ්‍රය තිබුණේ නැහැ. සත්‍යඥාන කාණ්ඩේ නැහැ. ඉතින් මේ අතර දෙනා කතා කරලා අපි මේ වස්තුවේ මොකද කරන්නේ? එක්කෙනෙක් අපිට දන් දෙමු. ඒක පිළිගත්තේ නැහැ. එන අපි නැතුම් ගැවුම් ආදී දෙමු. ඒ සඳහා අතුතු කරමු. ඒත් නැහැ. ඉතින් ඔහොම ගියේ මේ අතර දෙනාම තීරණය කළ මහා නපුරු යෝජනාවක්. මුදල් වලින් කරන්න බැරි දෙයක් නැහැ කියලා අපේ අර කල්දාරි සේවනයේ තේරුම් ගියෝ. අන්තිමේ හතර දෙනාම විශාල ධනස්කන්ධයේ ඒ වෙනුවෙන් යොදලා ලෝකු නරක උපන්න. ඉතින් අවුරුදු 60000කින් මේ නැත් මුණ ගැවුනේ උඩට එනකොට. ඒතකොට මේ තුන් හතර දෙනා කියන්න ගියේ කතාව කියාගන්න බැරි වුණ එක අකුරයි එක එකනට කියවුනේ. දෝෂයෙන් සෝ. පරිණේ කියලා කිව්වා ජීවිතං අජීවීම යේ තත්තේ නදම් ගම්මතේ විද්‍යමානේසු භෝගේසු දීපන්නාකම් අත්තනෝ. අනේ අපි බොහෝම ධනවත් ඉඳලා අපිට පිළිපදක් කරගන්න බැරි වුණානේ. අපි කොහොම දුක්ඛ ජීවිතයන්නේ කරලා තියෙන්නේ. අද ඒක විපාක විඳිනවා කියලා කියන්නේ ඇයි? සේකේන වචනේ කියපේ කෙන සත්‍යවාස සහස්‍රාණි. ඔයදි ගාථාවකින් කියන්නේ කියා අවුරුදු 60000ක් අනේ අපිට දස වුණානේ. කවදානම් මේකෙන් ගොඩ එන්නදෝ කියලා කතා කරන්න ගියේ. තුන්වෙනි කෙනා කියුවා ලක්ෂයන්තෝ කුතුවන්තෝ ඥාන්තෝ පටිවිසති. කොහොම කියාගෙන ගියා අනේ මේ කෙලවරක් නෑනේ මේ දුකේ. කවද්ද මේක කෙලවර වෙන්නේ කියලා ඒක නැත්තම් දුක් වචනයක් කිව්වා. හතරවෙනි කෙනා කියුවා සෝවාන් නොවන ඊතෝගන්තවා යෝනිලද්ධාන මානුෂින් වදන්‍යෝ සීල සම්පන්නෝ කුසලං බව. අනේ මම නැවත නම් මනුෂ්‍ය ලෝකෙට ගියොත් ඔබට සත්‍යාව නුවණ පිටවාගෙන දන් දෙන්න ඕනේ, සීල රකින්න ඕනේ, ගොඩක් කුසල් කරන්න ඕනේ කියලා කියාගන්න කිව්වා. ඒ රජුරන්ගේ කිව්ව බලන්න මේ හතර දෙනාගේ සාකච්ඡාවක් වශයෙන් යන රජුරන් මොන අපරාධයක්ද? ඒනකොට රජුරන් අවදි වුණා. රජුරන්ගේ බය අඩු වුණා. ඒකට කිව්වා මේ මට ඊයේ හරිම දිගයි. මේ ආග රාත්‍රියේ දිග බව මේක සෙන් දැකලා නැහැ කිව්වා. ඒතකොට අනුමනසයක් එළියටම ආවා. එළියකට කිව්වා ස්වාමීනි මට මේ යොදුන දිගට එන්නේ ඊයේ තමයි. ඉතින් මේ දෙන්නගේ වචනේ දැන් ඉතින් බුදුරජාණන් වහන්සේ මේ කුජලයා සම්පූර්ණ කරන්න බෑනේ. මේ දෙන්නගේ මේ වචනේ නිමිත්තෙන් අර ධම්මපදයේ කියනවානේ බාලවාරගේ මුල්ම ගාථාව දීඝා ජාගරතෝ රක්ති දීඝං සංසත් යෝජනං දීඝෝ බාලානං සංසාරෝ සද්ධම්මං අවිජානතං. නිදමරණාට රාත්‍රියේ දිග බව වැටේනවා. ගමන් හේතැද්දාට යොදුන දිග බව වැටේනවා. අනුවණයාට මේ සංසාර දිගයි. සත්‍ධර්මයේ නොදන්න අනුවණයන්ට සංසාර දිගයි කියන එක පහදා ධර්ම දේශනා කරා. මොකද උනේ? අර මරණීය ධර්මයේ විදිලෙහිගේ පුජ්‍යලයා සෝවාන් මාර්ගඵල නිවන් ලැබුවා. බොහොම නමුත් එදා ආපු ගමන යාට පිළිද වුණා. කඩතුනාද ධර්මයේ තේරුම්ගෙන අර සතුන් නිදහස් කොට ඒ පාපයෙන් අත මිදුණා. පුරෝහිතයන් ඥාද වුණා. දැන් මේ ප්‍රවෘත්තියෙන් පැහැදිලි වෙනවා
අර ඇහෙන් දැකන අරමුණ නිසා මොනතරම් කාමරාග සංයෝජන ආවද, තරහයාම පටිඝ සංයෝජන ආවද, මාන්නය, දෘෂ්ටිය, සීලබ්බත පරාමාස, දැන් අර යාග කරන්නේ මේ සීලබ්බත පරාමාස නිසානේ. ඒ වගේම භවරාග, ඒ වගේම ඊර්ෂ්‍යාව, මාත්‍යාරය, අවිද්‍ය ඔක්කොම පහළ වුණා. මෙන්න මේ වගේ තමයි නූපන්න සංයෝජන අසත්පුරුෂයන්ගේ ආශ්‍රය නිසා ලැබෙන, අසත් ධර්මයේ ඇසීම නිසා ලැබෙන පහළ වෙනවා. අයෝනිසෝ මනසිකාරයෙන් ඇති වෙනවා. ඒකම අසත් මේ අයහපත් පිළිවෙත් අනුගමනය කිරීම නිසා සංයෝජන පහළ වෙනවා. එතකොට මේව නැති වෙන්න නම් සත්පුරුෂ සංජේවණයම ලබන්න ඕනේ. සත්‍ධර්මයේම අහන්න, දරන්න, අනුගමනය කරන්න ඕනේ. සත්‍ධර්මයේ අනුව නුවණින්ම කල්පනා කරන්න ඕනේ. ඒ වගේම යෝනිසෝ මනසිකාරය වගේම යහපත් ප්‍රතිපත්තියක යෙදෙන්න ඕනේ. මෙන්න මේ ධර්මතාවත අනුගමනය කරනකොට උපන්නා වූ සංයෝජන යටපත් වෙනවා. සදාංග විස්කම්බන වශයෙන්. ඒවා සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙනවා මාර්ගඵල ප්‍රතිලාභයෙන්. ඉතින් මේ දීර්ඝ සංසාරයේදී මේ 10 දෙනාගෙන් නැත්නම් සංයෝජන 10න් දැනিলা තමයි අපි සෑම දෙනාම ආවේ. එයා පිළිගන්න බැරි නම් බ්‍රහ්ම ලෝකෙට අපි ගිහින් තියෙනවා. අරූප ලෝකවලට ගිහින් තියෙනවා. මේ බැඳුම් ඇතුවමයි අපි මේ තැන් වලට ගියේ. අයමත් මේ බැඳුම් වලින්ම බැඳි බැඳි තමයි සතර ආවේ. දැන් ඉතින් මේ බන්ධනයන්ගෙන් අත මිදුණු ලෞතර බුදුරජාණන් වහන්සේ අපට සම්මුඛ වුණා. ඒ සරුවක්ඥන් වහන්සේ දේශෝ සුවිසුද්ධ ධර්මයේ නිසා අපි බුදුරජාණන් වහන්සේ දැක ගන්නවා. ඒ සරුවක්ඥන් වහන්සේ මේ සංයෝජන පාඨයෙන් අත මිදුණා. අපි ඒ සරුවක්ඥන් වහන්සේගේ සරණ ගියේ ශ්‍රාවක පිරිසක්. ඒ සරුවක්ඥන් වහන්සේ අනුගමනය කරන අනුගාමික පිරිසක්. ඒ සරුවක්ඥන් වහන්සේගේ පිහිට ලබන පිරිසක්. ඒසායේ සරුවක්ඥන් වහන්සේ දෙතු සවිසුද්ධ වූ මේ ධර්මයේ අනුව සත්පුරුෂයන් ආශ්‍රය කරමු. සද්ධර්මයේ ශ්‍රවණය කරමු. යෝනිසෝ මනසිකාරයේ අනුව නුවණින් කල්පනා කරමු. ඒ වගේම සම්‍යක් ප්‍රතිපත්තිම අනුගමනය කරමු. ඒ අනුගමනය කරමින් ඇතෙන් රූප දකිමින්, කනෙන් ශබ්ද අසමින්, නාසයෙන් ගඳ සුවඳ විඳිමින්, දිවෙන් රස නිරස විඳිමින්, කයෙන් ස්පර්ශ විඳිමින්, හිතෙන් අරමුණු ගනිමින් හැම තැනකදීම අපේ බුදුරජාණන් වහන්සේ දෙසූ දේශනාවට අනුව අර සමත වශයෙන් හා විපස්සනා වශයෙන් අනුස්මරණය කරමින් ආවර්ජන කරමින් ඒ ලැබෙන සෑම අරමුණකදීම කුසල්සිත පහළ වෙන්නේ නිකම් කුසල්සිත නෙමෙයි මාර්ගඵල නිවන් සුව ලබන්න හේතු වෙන බෝධිපාක් ධර්මයන් වැඩෙන කුසල්සිත පහළ වෙන්නේ සුදුසු හැටියට අපි සිත පුරුදු කරගනිමු. දැන් මේ සීල භාවනා පිළිවෙත් පුරීමෙන් අපි සිද්ධ කරන්නේ මේකයි. බුද්ධ පූජා කිරීමෙන් එවාගෙම ධර්ම ශ්‍රවණය කිරීමෙන් හැම ආගමික පිළිවෙතකින්ම සිද්ධ වන්නේ මේ කියන සංයෝජන නූපදන හැටියට අපේ සංකාන පිරිසුදු කර ගැනීමයි. මේ පිරිසුදු කරගෙන යාමේදී යම් කිසි දවසකදී අපේ සංකානයේ පහළ වෙන ධර්ම ශක්තිය මුදුන්පත් වූ අවස්ථාවකදී අපට පුළුවන් වෙනවා මේ සදාංග වශයෙන් විස්කම්බන වශයෙන් පමණක් නෙමෙයි සමුච්ඡේද වශයෙන් සතරමඟ නුවණින් මේ සංයෝජන සිඳගෙන දමලා විසංයෝජන කියන தත්ත්වයටපත් වෙලා බුද්ධාගේ මහෝත්තමයන් වහන්සේලා නිදහස් හේතනසේ එනවාදාල අප්‍ර අමා මහ නිවනටපත් වෙන්න අපට වාසනාව උදාපත් වෙනවා. ඒසා දීර්ඝ කාලයක් තිස්සේ විශේෂාන්තයේ කල්පලක්ෂයක් තිස්සේ බෝධි සම්භාර පුරන බෝධි පාක් ධර්මයන් පුරන බොමුලාරා වැනීදගෙන මාන පරාජය කරමින් මේ දස සංයෝජන ජයගත් අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට සිතින් කයින් වචනින් අපේ ගෞරවාචාර උත්තමාංග නමස්කාරය වේවා. නවලෝතර ධර්ම ධාතු විසද සංඝ රත්නයේද අපේ නමස්කාරය වේවා. අපට මේ බුදුරජාණන් වහන්සේ පුරන් ලද උතුම් ආර්ය අෂ්ටාංග මාර්ගයට අනුව මේ උතුම් සසුන් පිළිවෙත් කියන්නේ ඉහි හෝ පරිදි හෝ උතුම් පිළිවෙත් මඟ අනුගමනය කරමින් ඊළඟින් ඊවර මේ දස සංයෝජනා උපක්‍රේත සදා පන්තිය ජයගෙන ඉදිරියටම ගමන් කරලා මෙලව ජයගෙන පරලෝ ජයගෙන සතර ජයගෙන කෙලෙසුන් ජයගෙන ආත්මය ජයගෙන
අපරාජිතව මඟඵල නිවන් සුව සාක්ෂාත් කරගන්න අපට ශක්තිය බලය ධෛර්යය වීර්යය ආරක්ෂාව ආශීර්වාදය සතිය සමාධිය ඥානයේ ගුණය ඡන්දේ චිත්තේ විරිය විමර්ශාවද ලැබේවා වැඩේවා කියා අපි ප්‍රාර්ථනා සබා ගනිමු. දැන් අද දවසේදී ගෞරව සම්ප්‍රයුක්තව මේ ස්ථානයේ පැමිණියා. කෙල්මල් පහන් සුදුසුම් මාද පූජාවත් උත්සගෙන පැමිණියා. එවාගෙම බුදු ගුණ මාවර්ජනා කරමින් කුංචිත පහදවාගෙන බුද්ධ පූජාව බෝධි පූජා කරැත්තුවා. එවාගෙම ස්වල්ප වේලාවක මේ ධර්මානුශාසනයකට සවන් දුන්නා. මෙතෙකින් අපි රැස්පත් කරගත්ත මේ කුසල සම්භාර ධර්මය අපට මේ ධම් තැනතිල්ල ලැබෙන්නේ බුදු සසුනින් බැවින් අනාගතයේදී අවුරුදු 5000ක් තිස්සේ තෝ 15 වෙනි සැමට සිතසෝ පිණිස ගෞතම සම්බුද්ධ ශාසනයේ නොපිරිහි එවාගෙම අපුරුදාන් නොවි දිදුලමින් ලැබෙනමින් අපරාජිතව විරාජිතව සියලුම මිත්‍යා මත ඛණ්ඩනය කරමින් ආතේ උදාවන සූර්ය මණ්ඩලයෙන් මේ දීප්තිමත් ශ්‍රී ලංකා දේශයේ අනිකුත් මේ බෞද්ධ රටවල නිර්මලව පවතිවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එතේම ශාසන භාරධාරී මහා සංඝ පිටුන් වහන්සේලා ප්‍රමුඛ බුද්ධ පුත්‍ර මහා සංඝරුවනට මේ බුදු සසුන ආරක්ෂා කර ගැනීමේ ශක්තිය බලය අපරත් කරගන්න මේ කුසල ධර්මයන්ගේ ශක්තියෙන් ලැබේවා වැඩේවා කියලා අපි ආශිර්වාද කරනවා. එවාගෙම අප සෑම දෙනා නමින් අභාව ප්‍රාර්ථයන්තා මෞඛ්‍ය ගුරුවර බන්දු මිත්‍රාදීන් යතුත්තේ සමතමේ පුණ්‍යලාභයක් වේවා. මෙකින් මෙලෙන් මේ සෑම දෙනාද භව සංසාරයේ සුගති සපත් විඳින්න පාරමී පුරා කටු බෝධියකින් අමා මහ නිවන් සුව ලබත්වා කියා කරුණාවෙන් සිටින්න. එතේන ශාසන ආරක්ෂක ලෝකපාලක ආත්මාරක්ෂක ඉෂ්ට දේවතා මණ්ඩලයේ සාදරයෙන් සමාදරයෙන් කරුණා මෛත්‍රියෙන් චිත්ත ප්‍රසාදයෙන් ඇතින් අනුමෝදන් සම්බුදු සසුනට එවාගේ බෞද්ධ ජනතාවට මහා සංඝරුවනට මේ පූජ්‍ය ස්ථානයන්ගේ මේ මෞඛ්‍ය දෝදරු සැමට දේව ආරක්ෂාව සලසා දෙත්වා සතු බෝධි වලින් කාන්ත නිවන් සුව ලබත්වා කියලා මෛත්‍රියෙන් පින්පමුණුවමු. හිතවත් නැදහත් සහිතවත් සෑම සත්‍යයන්ද මෙම පූජ්‍ය ස්ථාන වාසීන්ට එවාගේම අවස්ථගම නගරේ මේ ඕස්ට්‍රේලියා මහා ද්වීපයේ ශ්‍රී ලංකා ද්වීපයේ ජම්බුද්වීප මහා ලෝක ධාතු වාසීවද දසදිසා වාසීවද සමස්ත ලෝක සත්‍යයට මේ පෙර ලැබේවා. සියලු සත්‍යෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා දරුවන් සරණ යෙත්වා අප්‍රමාද වෙත්වා දසපාරමී පුරත්වා ආරි සත්‍ය අවබෝධයෙන් කාන්ත නිවන් සුව ලබත්වා කියා මෛත්‍රියෙන් සිතපමුදුමු. පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාශත්තා ච භුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං ආකාශත්තා ච භුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකේ ධර්ම ශ්‍රවණී කිරීමේ කුසලානිසංස බලයෙන් සමට දෙලොව ජයගෙන පැතුූ බෝධියෙන් අග්‍ර අමා මහ නිවන් සුවත් වේවා.